හෙලෝ කොහොමද ඔයාලට මම පුංචි වැඩක් මේ කරන්න යන්නේ මට අපේ බබාගේ බර්ත්ඩේ එකට මුකුත්ම යවන්න බැරි වුණා නර්සරි එකට. ඉතින් ලොකු බබාට යවුවෙත් නැහැ. ඒ හින්දා මෙයාගේ බර්ත්ඩේ එකටත් මුකුත් යවුවේ නැහැ. ඉතින් දැන් දෙන්නටම මේ බර්ත්ඩේ වලට මොන හරි ස්කූල් එකටයි නර්සරි එකටයි යවන්න තමයි මම මේ හිතන්නේ. ඉතින් ගොඩක් වෙලාවට අපි නර්සරියේ ඉන්න බබාට හැම වෙලෙම වගේ හම්බෙන්නේ කප් කේක්ස් ඒගොල්ලන්ගේ බබාලගේ යාළුවන්ගේ බර්ත්ඩේස් වලට. ඉතින් මං හිතුවා පොඩි වෙනසකට අපේ බබාට මම කප් කේක්ස් යවන්න නැතුව කිසස් යවනවා කියලා. මිනි කිසස් වගේ ලස්සනට පැක් කරලා එහෙම යවනවා කියලා. මම අද ඔයාලත් එක්ක ෂෙයා කරගන්න බලාපොරොත්තු වෙනවා මගේ මිනි කිසස් රෙසිපි එක. ඉතින් මේක ලස්සන බර්ත්ඩේ පාටි ෆුඩ් එකක්. ඉතින් බිස්නස් එකක් විදියට බර්ත්ඩේ පාටි ෆුඩ් එකක් කරන කෙනෙක්ට උනන් මම අද මේ කියලා දෙන විදිය වැදගත් වෙයි කියලා හිතනවා. හරි එහෙනම් ඔන්න බලාගෙන ඉන්නකෝ මම කොහොමද මිනි කිසස් ටික හදාගන්නේ කියලා. ඉතින් කිසස් හදද්දි වැදගත්ම දේ තමයි මේ බෝල් එකේ බීට් කරන කූරු දෙකේ පොඩ්ඩක්වත් වතුරවත් තෙල් ගතියක්වත් චුට්ටක්වත් තියෙන්න බෑ. දැන් මම බිත්තර සුදු මද ග්‍රෑම් 100ක් මෙතනට දාගෙන බීට් කරනවා. මෙතනදී බිත්තර සුදු මද බිත්තරෙන් වෙන් කරගනිද්දි බිත්තර කහමද පොඩ්ඩක්වත් ඒකට මික්ස් වෙලා තියෙන්න බෑ. එහෙම වුණොත් අපිට ඕන විදියට මේ බිත්තර සුදු මද එක බීට් කරගන්න බැරි වෙනවා. මේ විදියට මම බිත්තර සුදු මද ටික බීට් කරගෙන යද්දී මේ ටික වෙලාවක් යද්දී පුළුම් පුළුම් වගේ ගතියක් එනවා මෙන්න මේ විදියට. ඒ වෙලාවේ මම බීට් කරන එක නවත්තලා මේකට සීනි එකතු කරගන්න යනවා. අපි බිත්තර සුදු මද ග්‍රෑම් 100ක් නේ ගත්තේ. ඉතින් එතකොට සීනි ගන්න ඕන ඒකෙන් දෙගුණයක් ග්‍රෑම් 200ක් වෙන්න. සීනි ටිකත් මම ගත්තේ ග්‍රයින්ඩර් එකේ දාලා මෙන්න මේ විදියට පවුඩර් එකක් වෙනකල් කුඩු කරගෙන. දැන් මම සීනි වලින් ඔක්කොම එකතු කරගන්නේ නැහැ. සීනි වලින් ටිකක් එකතු කරලා බීට් කරගෙන යනවා. කුඩු කරගත්තු සීනි ටික මම සැරෙන් සැර එකතු කරන ගමන් මේ වගේ බීට් කරගෙන යනවා. මේ වගේ දෙපාරකට නැත්තම් තුන් පාරකට සීනි ටික එකතු කරලා බීට් කරගත්තා මම. දැන් තියෙන්නේ කිසස් මිශ්‍රණය තව රස කරගන්න. ඒකට මම ලුණු කුඩු පිංච් එකක් ඇඟිලි තුලින් චුට්ටක් එකතු කරගන්නවා. වැනිලා තේ හැන්දක් හරි තේ හැඳි භාගයක් හරි එකතු කරගන්න. තව මේ නාරන් හරි හීන් නාරන් හරි දෙහි උෂ හරි බිඳු දෙක තුනකුත් එකතු කරගත්තා. ඒ ටික ඔක්කොම එකතු කරලා ආයෙ මම බීට් කරනවා. මේ මෙහෙම බීට් කරගෙන යද්දී අර වටේ තැවරෙන ඒවා ටික මේ වගේ ස්පැටියුල එකකින් මැදට දාන ගම අර අපි කේක් බීට් කරද්දි කරන්නේ ඒ වගේ මේ මැද වටේ ගෑවෙන ටික ඔක්කොම මැදට අරගෙන බීට් කරගෙන යන්න. මේ වලට පේනවා ඇති ළඟ ළඟ අර ඉරි වගේ එනවා මිශ්‍රණේ. ඒ කියන්නේ අපේ පදම හරියාගෙන ඉන්නේ. ඔන්න මම මේකට දැන් කලරින් එකතු කරනවා. මම නිල් පාටින් තමයි හදන්නේ මේ මගේ ලොකු බබාගේ ස්කූල් එකට යවන මිනි කිසස් ටික. ඒකින්ද මම මේකට නිල් පාට දාගෙන බීට් කරනවා. ඔන්න බලන්න බීට් කරලා ඉවරේදී බීට් එකේ කූරු දෙක මෙන්න මේ වගේ එනවා කියන්නේ අපේ කිසස් මිශ්‍රණයේ පදම හරි. දැන් මම කිසස් මිශ්‍රණයම චුට්ටක් අරගෙන මේ වගේ ඩොට්ස් තියාගෙන ඔයිල් පේපර් එක අලව ගන්නවා. නැත්නම් අපි අර මේ පයිපින් බෑග් එකට දාලා කිසස් පයිප් කරද්දී මේ කොලේ උඩට ඉස්සෙන්න බලනවා. ඒකින්ද අපිට ලේසි මේ වගේ මේ අලව ගත්තාම. එහෙම නැත්නම් බටර් ටිකක් හරි කමන්නේ බ්‍රෂ් කරලා ඔයිල් පේපර් එක අලව ගන්න. ඊට පස්සේ දැන් මම පයිපින් බෑග් එක අරගෙන මේ වගේ තුඩ හරියේ කොටසක් කපලා අයින් කරලා නොසල් එකක් දානවා. මං හදන්නේ මිනි කිසස් නේ අද. ඒකින්ද මම පොඩි නොසල් එකක් තමයි පාවිච්චි කරන්නේ. මෙන්න මේ ඕපන් ස්ටාර් නොසල් එකක් තමයි අද මම පාවිච්චි කරන්නේ. මේ විදියට දිග වීදුරුවකට පයිපින් බෑග් එක දාගත්තම කිසස් මිශ්‍රණය පුරව ගන්න ගොඩාක් ලේසියි. මේ විදියට කිසස් මිශ්‍රණය පයිපින් බෑග් එකට පුරව ගත්තයින් පස්සේ ට්‍රේ එකට මිනි කිසස් විදියට පයිප් කරගෙන යන්න තමයි තියෙන්නේ. දැන් මේ විදියට ට්‍රේ වලට පයිප් කරගත්තයින් පස්සේ මේක අපි බේක් කරගන්න ඕනේ oven එකට දාලා. බිත්තර 3 ප්‍රමාණයෙන් මම මේ වගේ ලොකු ට්‍රේ දෙකක් පුරවගෙන තියෙනවා. මේක මම අඩු උෂ්ණත්වයේ වැඩි කාලයක් බේක් කරගත්තේ. සෙල්සියස් අංශක 100 උෂ්ණත්වයේ පැය 1.5 අතර කාලයක තමයි බේක් කරගන්න ඕනේ. මේ හදාගත්තු මිනි කිසස් ටික දාන්න මම හිතාගෙන ඉන්නේ මේ ගොටු වගේ බෑග් එකකට දාන්න තමයි හිතාගෙන ඉන්නේ. ඒ වගේම මේකට අලවන්න මම බබාලා දෙන්නටම එයාලගේ නම ගහලා මේ වගේ කලර් ප්‍රින්ට්ස්
ගත්තා. මෙතන කලර් ප්‍රින්ට්ස් 3ක් තියෙනවා. normal කලර් print එක තමයි ගත්තේ A4 sheet එකේ. තව ඒකත් එක්කම බබාලට දෙන්න මම පැන්සල් ටිකකුත් අපේ හස්බන්ඩ්ට කියලා ගෙන්න ගත්තා. මොකද එයා ගෙනාවු පැන්සල් වගේක් තියෙනවා. මේ ඒකට අමතරව අඩුපාඩුවක් වුණොත් තමයි මේ පැන්සල් ටික ගෙන්න ගත්තේ. මේ තියෙන්නේ normal color A4 වල ගහපු happy birthday text ටික. ඉතින් මම මේ විදියට බෑග්ස් හදලා ඒවා අලවලා තමයි තියෙන්නේ. ස්ටිකර් print එකේ නෙමෙයි මම මේක අරගෙන තියෙන්නේ. ඉතින් බබාගේ මේ බර්ත්ඩේ එක මම බර්ත්ඩේ කේක් එක මේ පාර හැදුවේ එල්සා කේක් එකක්. ඉතින් ඒකටම මැච් වෙන විදියට මම එල්සා happy birthday text තමයි මේ අලවලා තියෙන්නේ. ඒ වගේම මේ සාමාන්‍ය එල්සා එහෙම නැත්නම් ෆ්‍රොසන් තීම් එක යන්නේ නිල් පාට සුදු පාට හින්දා මම මේ කිසර්සුත් නිල් පාට සුදු පාට කලවම් වෙන විදියට තමයි මිනි කිසර්ස් පැක් ටික ඔක්කොම හැදුවේ. ඒ වගේම මේ හැම බබෙක්ටම පැන්සල ගානේ මම මේ පැක් එකේ ඇලෙව්වා. මොකද මේ ඇත්තටම කාපු දෙයක් ඉවිලි කාලා ඉවරයිනේ. තව චූටි තෑග්ගක් විදියට තමයි මම මේ පැන්සලකුත් එයාලට අලවලා යවන්නේ. මේ එක පැක් එකක මිනි කිසර්ස් 40ක් වගේ තියෙනවා. එතකොට පැක්ස් 10කට මිනි කිසර්ස් 400ක් වගේ වැටෙන්නේ. මම ඔයාලට ගෙනාපු බිත්තර 3ක සුදු මද රෙසිපි එකෙන් මේ වගේ එක පැක් එකකට මිනි කිසර්ස් 40ක් දාලා පැක්ස් 10ක් වගේ හදාගන්න පුළුවන්. ඒ කියන්නේ බබාලා 10 දෙනෙක්ට යවන්න. ලොකු බබාගේ පන්තියේ බබාලා 40ක් ඉන්න නිසා මම එක වතාවකට පැක්ස් 10 ගානේ 4 වතාවක් මේ රෙසිපිය හදලා පැක්ස් 40ක් ලෑස්ති කරගත්තා. මේ අවුරුද්දේ ලොකු බබාගේ පාසල් නිවාඩුව දීලා තිබුණේ නොවැම්බර් 22. එදා තමයි මම එයාගේ අතේම මේ කිසස් පැක් ටික ස්කූල් එකට යවුවේ. නංගි බබාගේ නර්සරි එකටත් මට ඕනුනේ සිකුරාදා මේ මිනි කිසස් ටික හදලා යවන්න. ඒ වුණාට මට වෙලා මදි වුණා. පස්සේ මම හිතුවා කමක් නැහැ දෙසැම්බර් 18 බබාගේ නිවාඩු දෙන්නේ නර්සරි එකේ. එදාට ඉස්සෙල්ලා කොහොම හරි මිනි කිසස් ටික හදලා එයාගේ වැඩේත් ඉවර කරනවා කියලා. මේ පාර මම නංගි බබාගේ කේක් එක හැදුවේ කහ පාටින් B තීම් එකට, මී මැස්ස තීම් එකට. ඒ නිසා එයාට යවන්න හදන මිනි කිසස් ටිකත් ඒකට මැච් වෙන විදියට happy birthday tag එක හදාගත්තා කලර් A4 වලින්. අකි බබාගේ 2 වසර පන්තියේත් බබාලා 40ක් හිටියා. ඒ වගේම නංගි බබාගේ නර්සරි එකේ UKG level එකෙත් බබාලා 39ක් ඉන්නවා කියලා මට ටීචර් කිව්වා. ඉතින් අක්කිට වගේම බිත්තර සුදු මද 3කින් මේ වගේ මිනි කිසස් පැක් මං 10යි හදාගන්නේ. ඒ නිසා මේ වගේ පැක් 39ක් 40ක් හදාගන්න මට මේ බිත්තර සුදු මද 3 රෙසිපි එක 4 වතාවකට හදාගන්න වුණා. මෙහි තියෙන කඩේකට ගිහින් මම මිනි සීල මැෂින් එකක් ගත්තා. මේ තියෙන නිල් පාට මැෂින් එක තමයි මම ගත්තේ. මොකද මට මේ බබාගේ කිසස් ටික දාන මම හිතාගෙන ඉන්න විදිහේ ගොටු බෑග් එකක් කොහෙන්වත් කේක් බොඩි ෂොප් එකකින්වත් හොයාගන්න හම්බුන්නේ නැහැ. ඊට පස්සේ මං හිතුවා කමක් නැහැ. ඒ ෂොප් එකෙන්ම මම පොලිතින් කවර ගත්තා මම. ඒ පොලිතින් කවර අරගෙන මේ ඒ සීල මැෂින් එකත් එහෙම අරගෙන තමයි මම මේ විදියට මේ බෑග්ස් ටික ඔක්කොම හදාගත්තේ. මම කාලෙක ඉඳන් මිනි සීල් එකක් ගන්න හිතාගෙනම තමයි හිටියේ. කොහොම හරි ඒ වැඩේත් ඒ විදියට මම කරගත්තා. අක්කිට වගේම නංගි බබාගේ නර්සරි යාළුවන්ටත් මම මේ මිනි කිසස් පැක් වලට මේ පැන්සල ගානේ තියලා අලවලා ගත්තා. මේ අක්කිට යවලා හරියටම සතියකට පස්සේ නොවැම්බර් 29 වෙනි සිකුරාදා ගොඩාක් වැස්ස තිබුණ දවසක්. මේ උදේවරුවේ දැන් මම බබාලා දෙන්නවත් ලෑස්ති කරගන්න ඕනේ. මොකද මේ අක්කි බබාට අද ස්කූල් නිවාඩුනේ. ඉතින් අක්කිවත් අරගෙන නංගියවත් අරගෙන මම මේ මිනි කිසස් පැක් ටිකත් ඔක්කොම අරගෙන යන්න ඕනේ බබාගේ නර්සරිය ගාවට මේ ටික ටීචර්ට බාර දෙන්න. මොකද මට අද අක්කි බබත් එක්ක හස්බන්ඩ්ගේ වැඩකට නාත්තන්ඩි පැත්තට යන්නත් තියෙනවා. ඉතින් ඒ වැඩෙත් කරගෙන ඉන්න ඕනේ. ඔන්න අක්කි නම් දැන් ලෑස්තිලා ඉන්නේ. නංගියා නම් තාම ලෑස්තිලා නැහැ. ඉතින් නංගි බබාව වොෂ් දාලා ලෑස්ති කරගෙන මම දැන් නර්සරි යන්න තමයි ලෑස්ති වෙන්නේ බබා බස්සලා එන්න. අපි මොන හරි දෙයක් කරනවා කියලා හිතුවොත් අපිට කොහොම හරි එක කරගන්න පුළුවන් වෙනවමයි.
මට බබාලා දෙන්නගෙම බර්ත්ඩේස් තිබුණු දවස්වලට මුකුත්ම හදලා යවන්න බැරි වුණා. මොකද පොඩි බබා අසනීප වුණා. ඒ වගේම පොඩි බබාට යවන්න බැරි වුණ නිසා මම අකි බබාට එව්වෙත් නැහැ. මං හිතුවා දෙන්නටම එකම වෙලාවෙ යවනවා කියලා. ඒ වුණාට මගේ වැඩ කටයුතුත් එක්ක මට ඇත්තටම වෙලාවක් හොයාගන්න බැරි වුණා මේ දෙන්නට මොනවා හරි හදලා නර්සරි එකටයි ස්කූල් එකටයි යවන්න. ඒ වුණාට මං හිතෙන් කොහොම හරි හිතාගත්තා මේ අවුරුද්ද ඉවර වෙන්න ඉස්සෙල්ලා මම බබාලා දෙන්නට මොනවා හරි හදලා යවනවාමයි කියලා. ඇත්තටම අපි දෙයක් හිතුවොත් කරගන්න එක බැරි වෙන්නේ නැහැ. කොහොම හරි මම මේ රෙසිපි එකට මිනි කිසර්ස් පැක් දෙන්නටම 80ක් හැදුවා. නංගියට 40ක් හැදුවා, අක්කියටත් 40ක් හැදුවා. ඔන්න දැන් කතාවෙන් කතාව නංගි බබත් නර්සරි යන්න ලෑස්තිලා ඉන්නේ. මං එයාව ලෑස්ති කරලා ගත්තා. මේ ඇඳලා තියෙන්නේ නංගි බබාට මම එයාගේ බර්ත්ඩේ එකට දුන්නු ඇඳුම. එයාගේ බර්ත්ඩේ කේක් එක කැපුවෙත් මේ ඇඳුම ඇඳගෙන. ඉතින් මට හිතුණා අද මං එයාට මේ ඇඳුම අඳලා යවනවා කියලා. අද සිකුරාදා දවසක් නිසා නංගි බබා යුනිෆෝම් අඳින්න ඕනේ නැහැ. කලර්ස් තමයි අඳලා යවන්න ඕනේ. හිමාලි ටීචර් එක වගේම බබාට UKG ගණන මල්කි ටීචර් එක්කත් බබා ෆොටෝස් අරන් තිබුණා. මායි අක්කි බබයි නාත්තන්ඩියට ගිහින් හස්බන්ඩ්ගේ වැඩෙත් ඉවර කරලා එතනම තියෙන බුක් ෂොප් එකට ගිහිල්ලා අක්කි බබාට ලබන අවුරුද්දට ඕන පොත් දෙකක් මං එයාට අරන් දුන්නා. තව වෙලාව තිබුණ නිසා අක්කි බබා කිව්වා එයා ආසයි කියලා පොලක් බලන්න යන්න. ඉතින් මං එයාව ගියා. අද පොල දවසේ ඉතින් මං එයාව එක්කගෙන ගිහිල්ලා පොල පෙන්නලා ඊටත් පස්සේ තමයි නංගි බබාව එක ගන්න නර්සරි එකට ගියේ. මේ තියෙන්නේ නංගි බබාගේ නර්සරින් එයාගේ ටීචර් දීපු පුංචි තෑග්ග. ඉතින් එයාට අද දවස ගොඩාක් සතුටු දවසක් වුණා. අද දවසේ vlog එක මම මෙතනින් ඉවර කරනවා. වීඩියෝ එක බලපු අය හැමෝටම ගොඩක් ස්තුතියි. සුබ දවසක්.